අපිට 2017 වෙනකොට බලය ඕන. අපිට වැඩක් නෑ බලය 2028 දී. ඒ සඳහා රනිල් වික්‍රමසිංහ මහත්මයා අවුරුදු 19ක් තිස්සේ මේ එක්සත් ජාතික පක්ෂයේ දේශපාලනයට කරපු විකෘතිය හදන්න ඕන. ඒ විකෘතිය හදන්නේ නැතුව අපිට ඕන ඔය කියන ආණ්ඩු බලය ගන්න බෑ. මම විශ්වාස කරනවා ජනාධිපතිවරයාගේ දේශපාලන ආයු කාලය ඉවරයි කියලා. ඒ දේශපාලන යථාර්ථය අපි තේරුම් නොගෙන ආණ්ඩුව පෙරළීමේ ආසාව විතරක් තියාගෙන දේශපාලනය කරලා වැඩක් නෑ මිත්‍රවරුනි. ඒ ආසාව හැමදාම ගෙදර විතරක් තියාගන්න පුළුවන්. ඒ නිසා මිත්‍රවරුනි අපිට පුළුවන් මේ දේශපාලනය ලංකාවේ 21 වෙනි සියවසට අනුචිත වෙන විදියට ගොඩනගන්න.